අයිබෝන් කියලා පිළිගන්නවා gamingtours YouTube channel එකට. ඉතින් අපි යමු වීඩියෝ එකට. ඉතින් guys අද අපි කතා කරන්න යන්නේ ගේමර්ස්ලාටම වෙන් වෙච්ච social media network එකක් ගැන. මේක 2019 තමයි ඉස්සෙල්ලාම ඒගොල්ලන්ගේ වෙබ්සයිට් එක ඒගොල්ලන්ගේ කම්පැනි එක හඳුන්වලා දෙන්නේ කෝපරේට් එකක් විදියට. ඉතින් guys මොකද්ද මේ වෙබ්සයිට් එක කියනවනම් මේක pvp.com කියලා තමයි හඳුන්වන්නේ. ඉතින් අපි වෙබ්සයිට් එකට යමු. pvp.com ගැන තමයි ආද අපි කතා කරන්න යන්නේ. සර්ච් කරාම pvp.com එහෙම නැත්නම් pvp international inc කියලා ඔයගලන්ට මෙන්න මේ වෙබ්සයිට් එකට ලොග් වෙන්න පුළුවන්. guys මේ තියෙන pvp.com එකේ official වෙබ්සයිට් එක මෙනු බාර් එක. ඊට පස්සේ උඩම තියෙනවා මේගොල්ලන්ගේ app එක. මේක තමයි guys mobile app එක. මේක ගැන අපි තව ටිකකින් කතා කරමු. පාලට ඇද්දී ඔයගොල්ලන්ට පේනවා මේගොල්ලෝ ලස්සනට ඩිසයින් එක කරලා තියෙන. ඒ වගේම ගොඩක් විස්තර තියෙනවා මේගොල්ලන්ගේ කමියුනිටි එක ගැන, මේගොල්ලන්ගේ මොබයිල් ඇප් එක ගැන, pvp.com ඇප් එක ගැන විස්තර තියෙනවා. ඉතින් guys මේ pvp කියන විදිහට මේගොල්ලන්ගේ මේ ඇප් එක හරහා ඔයගොල්ලන්ගේ ගේමින් මෙම්බර්ස්ලා කමියුනිටි එකක් හදාගන්න පුළුවන්. ඒ වගේම guys ඔයගොල්ලන්ට ඔයගොල්ලන්ගේ ස්ක්වොඩ් එක මේකට දාලා ඔයගොල්ලන්ට ගොඩක් හොඳ දෙයක් කරන්න පුළුවන්. ඒ වගේම තමයි guys මේකේ ලයිව් ස්ට්‍රීම් ෂෙයා කරන්න පුළුවන්. ඔයගොල්ලන්ට ෆලෝවර්ස්ලා හදාගන්න පුළුවන්. ඔයගොල්ලන් කියලා ලයිව් ස්ට්‍රීම් පෝර්ට්ෆෝලියෝ එකක් එහෙම නැත්නම් ගේමර්ස්ලාටම වෙන් වෙච්ච පෝර්ට්ෆෝලියෝ එකක් ඔයාටම කියලා හදාගන්න පුළුවන්. මොකද මේකේ ඔයගොල්ලන්ගේ ලයිව් ස්ට්‍රීම් ෂෙයා කරන්න පුළුවන්. ඒ වගේම ෆලෝවර්ස්ලා එක කනෙක්ට් වෙන්න පුළුවන්. මේකේ chat box එකක් වෙනම තියෙනවා guys. මේ තියෙන කමෙන්ට් කරන්න පුළුවන් ඔයගොල්ලන්ට. ඒ වගේම Twitch streamersලාට වෙනම extension එකක් තියෙනවා. ඒගොල්ලන්ට squad finder Twitch extension මේ app එක හරහා ඔයා Twitch එකේ stream කරනවා නම් ඔයාගේ fan base එකත් එක්ක ඉතාලම ඉක්මනින්, ඒ කියන්නේ ගොඩක් ඉක්මනට connect වෙන්න පුළුවන්. ඒගොල්ලන්ව ඉක්මනට Twitch stream එකට ඔයාගේ stream එකට ගෙන්න ගන්න පුළුවන් කියලා තමයි මේ කියන්නේ. මෙතන තියෙනවා guys ඔයගලන්ට පුළුවන් chat එක පේනවා. ඔයගලන්ට chat කරන්න පුළුවන් මේ pvp app එක හරහා. ගොඩක් හොඳ ඉන්ටර්ෆේස් එකක් තියෙනවා කියලා මම විශ්වාස කරනවා app එකේ. අපි බලමු ඉස්සරහට කොහොමද app එක ගැන. හරි ඔක තමයි වෙබ්සයිට් එක ගැන කියන්න තියෙන්නේ. ඉතින් මේක අලුත් වෙබ්සයිට් එකක්, ඒ වගේම අලුත් කමියුනිටි එකක්. ඔයගලන්ට ඒ වගේම පුළුවන් මෙන්න මෙතන වෙනස්ම දෙයක් තියෙනවා. ඔයගලන්ට ඉන්වෙස්ට් කරන්නත් පුළුවන් මේ වෙබ්සයිට් එකට pvp.com එකට. ඉන්වෙස්ටර් කෙනෙක් විදිහට ජොයින් වෙන්නත් පුළුවන්. මේ තියෙන ඒගොල්ලන්ගේ ඉන්වෙස්ටර් ඔපචුනිටිස්, ඒ වගේම ඒගොල්ලන්ගේ තියෙන ඉන්වෙස්ටර්ස්ලාට දෙන බෙනිෆිට් වගේම දැනට ඉන්වෙස්ට් කරලා තියෙන කට්ටිය ගැනත් මේකේ විස්තර තියෙනවා. ඒ වගේම guys මෙතන තියෙනවා Q&A එකක් වගේ පොඩ්ඩක් පොඩි විස්තර වගේ ඔයගලන්ට පුළුවන් මේ වෙබ්සයිට් එකට ගිය ගමන් ඒ ටික බලා ගන්න. ඒ වගේම මෙතන තියෙනවා ඒගොල්ලන්ගේ පාර්ට්නර්ස්ලා, ඒ වගේම ඒගොල්ලෝ දැන්ට වැඩ කරපු කට්ටිය ගැන. ඉතින් මෙතන තියෙනවා IGN, Entrepreneur, GameSpot, ඒ වගේ ගොඩක් දේවල් ගොඩක් කට්ටිය මේගොල්ලොත් එක්ක ඉන්නවා කියලා පෙන්නනවා. එහෙනම් guys අපි ඊළඟ දවසේ මේ වගේ වැදගත් වීඩියෝ එකකින් හම්බෙමු. ඔයගලන්ට සුබ දවසක්.